ඈ අරමානිස් ගුරුතුමා. ආ සේදිරිස් ගුරුතුමා. සේදිරිස් ගුරුතුමාට කියන්ට මං මේ අද අපේ පන්තියේ ළමයින්ට පාඩමක් කියා දෙන්න ගිහිල්ලා කලකිරිලා ඉන්නේ. ඈ මොකක්ද අප්පේ මේ ඔච්චරටම කලකිරෙන පාඩම? මං මේ ළමයින්ට අමුඩ කෙටිය ගැන පාඩමක් ඉගැන්නුවා. ඈ මේ අපි අඳින අමුඩ කෙටිය නුවේ? නැත්තන් ඉතින් අහවල් මගුලක් ඈ. නැත්තන් ඉතින් අහවල් මගුලක් ඈ. ඉතින් මොකෑයි උනේ? ඕක වෙන එකක් තියා මං ඇඳලත් පෙන්නුවා කළු ලෑල්ලේ. අවබෝධ වුණ පාටක් නෑ. එහෙනම් ඉතින් උන්ට අවබෝධ වෙන්න ඇතිනේ. පස්සෙන් පහු බැරිම තැන මම සරම උස්සලත් පෙන්නුවා ඕයි. එහෙනම් ඉතින් උන්ට අවබෝධ වෙන්න ඇතිනේ. පස්සෙන් පහු බැරිම තැන මම සරම උස්සලත් පෙන්නුවා ඕයි. එහෙනම් ඉතින් උන්ට අවබෝධ වෙන්න ඇතිනේ. මොන කෙල්ලෝ කොල්ලෝ මූණෙන් මූණ බලාගෙන තුෂ්ණිම් භූත වෙලා හිටියා. ඉතින් මොකෑ වුනේ? මුන්ට අධ්‍යාපනය දෙන්න බෑ ඕයි. මුන්ට අධ්‍යාපනය දෙන්න බෑ ඕයි. මට වැටහුන් නැතුවා. ඇයි ඕයි මේ මෙහෙම උස්සලා පෙන්නුවාම අවබෝධ වෙන්නේ නැත. ඈ අරමානිස් ගුරුතුමා අමුඩ කෙටිය ඇඳලා නෑ නුවේ. අරමානිස් ගුරුතුමා ඔහොම හිටින්න.